Benivel Palame Debidi Bahubutaya, the double Bahubut of the Benivel Bridge. Dr. Madsen, mage mitraya, api yamudada Canterbury muhudu teerayata tikak hulang wadinna. Ahuwata taraha innawa Mr. Holmes. Mokada ada hiti gaman hulang wadinna yanna hadanne? Moga umbe hulang behalada? මට දැන් මේ බේකරි වීදියේ බෝඩි මාස්සට වෙලාම ඉඳලා තිත්ත වෙලායි තියෙන්නේ මැට්සන්. ඒක තමයි මම ඔහෙට හැම වෙලාවෙම කියන්නේ. ඔය ඉත්තේම වගේ මේ ගේ අස්සට වෙලා රිංගලා ඉන්න එපා කියලා. මට නම් තනියෙන් ඉත්තෑ වගේ මේ ගේ අස්සට වෙලා ඕන තරම් වෙලා තනියෙන් ඉන්න පුළුවන් මැට්සන්. කොහෙද ඉතින් ඉත්තෑ වගේ ගෙට කබල්ලෑව රිංගලානේ. කබල්ලෑවේ මටද? ලොප්පි හරිනම් දාගන්න මැට්සන්. ජීජී මචං මට කබල්ලෑව කියලා කියන්නේ බයි අඩුගානේ ටිකක් නම්බුවක් ඇති සතෙක්ගේ නමක්වත් කියපන්කෝ උරුලෑව වගේ නමක් I think that is best උරුලෑව නේද දන්නවද මැට්සන් උරුලෑව ගිය පාරේ මිනිස්සෙකුට යන්න බෑ කියලා ඇත්ත වශයෙන්ම ඇයි මචං ඒ උරුලෑව කියන්නේ ගඳ ගහන සතෙක් මිනිහෝ මචං මිස්ටර් හෝන්ස් උරුලෑව කියන්නේ වටින සතෙක් right ඌට ගේම දෙන්න මිනිස්සු වෙන නිසායි ඌ ගඳ ගස්සන විදියට හැසිරෙන්නේ right doggy උඹලත් අගේට උරුලෑව පස්සෙන් ඇවිදලා යයි ඌ පස්ස පැත්තේ සෙන් කුප්පියක් එල්ලගෙන කියන කොයිසින් එහෙම නෑනේ මිනිහෝ උරුලෑව එදත් ගඳයි අදත් ගඳයි මජන් දුරලෝක මයි ඩියර් ෆ්‍රෙන්ඩ් ඔයා මෙන්න මේක අහන්න මොකද්ද නිලුම් පිපෙන්නේ මඩි right a many තියෙන්නේ මඩි right ලෙඩේ තියෙන්නේ බඩි වඩේ තියෙන හඩි අනේ හයි හරි මරු උදායි stop stop මජන් දුරලෝක මයි ඩියර් ෆ්‍රෙන්ඩ් ඔයා මෙන්න මේක අහන්න මොකද්ද නිලුම් පිපෙන්නේ මඩි right a many තියෙන්නේ මඩි right ලෙඩේ තියෙන්නේ බඩි වඩේ තියෙන හඩි අනේ හයි හරි මරු උදායි stop stop හරි හරි ඒක තාවකින් වැඩක් නෑ යංගෝ කැන්ටබරි බීච් එක පැත්තේ හුලන් ටිකක් වදින්න යංගෝ හැබැයි ගොයෝ නිකම් බෑ මංගානි ඉස්සරදී අරන් දෙනවා බුදේ කියන්නේ ඔබ ගානේ ඉස්සෝඩේ අරන් දෙනවා කියලා කියන්නේ මැට්සන් මං ගානේ මොනවද අරන් දෙන්නේ කියලා අහන එකනේ ඔය තීරුනේ කොටනුවට වගේ මං ඉස්සෝඩේ ගන්නම් ඔබ ගානේ මීට පොඩි අදියක් අරන් දීවන් ඈ මේ හොඳේ කානේ ඒකයි යෝ මිනියෝ මම මුහුදු වෙරළට යන්නේ ටිකක් නිස්කලංකව කල්පනා කරන්න මුහුදු වෙරළ කොහෙද බං නිස්කලංක මුහුදු වෙරළ කියන්නේ කොච්චරවත් හොස් බොස් ගාල රැල්ල වදින තැනක් නේ ඈ ඊට වැඩිය හොඳයි ලන්ඩන් හන්දි අර නිසංසලා ගල් පොළ ගාවට යනවා ඒක වැඩලති වෙලාවට අර නිසංසලයි නේ ඈ what you say ආ ඉන්ස්පෙක්ටර් හෝ මිස්ටර් හෝන්ස් ඔයද මේ දෙන්නත් එක යන්නේ ඉන්ස්පෙක්ටර් මැක් මේ වන්න අපි මේ හරිනේ දැන් ඉතින් ඵලයක හුලක් වදින්න ඔය හරි හුලන් වෙනුවට වාටි හරි අම්මා අයියා දොරලෝක අපි ලගේස් එක මචං එන කේස් එකක් කිව්වේ මේ දවස්වල අයහපත් කාලගුණේ නිසා ඇතිවන අකුණු සැරවැදීමෙන් ඇතිවන කේස් එකක්ද ඉන්ස්පෙක්ටර් බොයිද මගුලක් කියවුනා වයාවේ මේක හෙන හොල්මන් කේස් එකක්. හොල්මන්ද පොල්ඩ පිළිවළු. වයා විස්ටර් හෝන්ස් මේක අල්ලනකො. අපිට මේ තියෙන මර්ඩර් කේස්, රේප් කේස්, රොබරි කේස් අල්ලගන්න බැරුව ඉඳද්දි මේ හොල්මන් කේස් කොහොම අල්ලන්නද නේද? විදවාදි වචා. මේ වයා විතර කොහොමද ඒක දන්නේ? නෑ මම විතරක් නෙමෙයි ඒක මුළු රටම දන්නවා ඉන්ස්පෙක්ටර්. මිස්ටර් හෝන්ස් මේක වීලු කරන්න වෙලාවක් නෙමෙයි මචං. ඕල්මරක් මිනිසුම මංකොල්ලවලා ඊයේ එන්ෆීල්ඩ් ටවුන් එකේ එකක් සිද්ධ වෙලා ඈ මම හෙඩ් ක්වාටර්ස් වලින් දැනුතුණා ඔව් ඒ හා සමාන සිද්ධි තුනක් වෙලා තියෙනවලු ළඟ ළඟ කින්ස්ටන් වල එකයි බොම්ලි වල තව එකක් එතකොට රොම්ෆෝඩ් වල තව එකක් ෂා හරිම අපූරුයි මිත්‍රයා මොකද ඕල්ම මංකොල්ලගන්නේ කේද නෑ ඉන්ස්පෙක්ටර් ඔබ ඔය කිව්ව ලන්ඩනයේ වටේ පිහිටලා තියෙන උපනගර වල නම් ලැයිස්තුවේ හරි ලස්සන නවදික්‍රා අපි ගත කිරීම.
පම්පැදුරක පන් රටා දානවා වගේ මංකොල්ලකාරයෝ රටා රකට දෙපා මංකොල්ලකන්නේ මංකොල්ලකාරයෝ කිව්වට මේක කළා තියන්නේ හොල්මන් එහෙම නැත්නම් භූතාත්ම ඔව් ඔහෙලා දෙන්නටම මම කියන දේ තේරෙන්නේ නෑනේ ඇතුළට එමුකෝ මම පෙන්නන්නම් ඔබට ලන්ඩන් නගරේ මාර්ග සිටියම ආ මියා මූදු උලන් ඇදිල්ල පැත්තකින් කියලා අපිට මේ කෝඩිය පන්ති සිටියම් පාඩමක් කියා දෙන්නයි හදන්නේ හදේ බලන්න ඉන්ස්පෙක්ටර් මේ ලන්ඩන් නගරේ සිටියම දිහා ඔබ බලන්න ඔබ කිව්ව භූතාත්ම මංකොල්ල කන්න පටන් අරන් තින්නේ කිංස්ටන් ටවුමෙන් ඔව් හරි ඊට පස්සේ බොම්බ්ලි ඔව් ඊට පස්සේ රොම්ෆෝඩ් ඔව් හරි දැන් එතකොට ඊයේ ඔය මංකොල්ල කෑම සිද්ධ වුණා කියලා කිව්වේ එන්ෆීල්ඩ් මේ පේනවද ඒ උපනගර ලන්ඩනේ වටා වලල්ලක් ආකාරයෙන් පිහිටලා තියෙනවා ඔව් මම හිතනවා බොහෝ විට අද නැත්තම් හෙට රාත්‍රියේ ඔය කියන භූතාත්ම හොල්මන වෙම්බ්ලි නගරේ මංකොල්ල කෑමක් සිදු කරයි හොල්මන යන්නේ වලල්ලක් වගේ වාමාර්ථවයි මේ මචන් දුරුගමි ඇවටතරහින් ඉපහා ඔය හොල්මන ලන්ඩන් සිටි එක වටේ තියෙන උපනගරවල මංකොල්ල කාගෙන වලල්ලක් වගේ වාමාර්ථව කරගෙන්නේ පොරගේ කනට කිම්තුල්ලේ ක්‍රින්කලද දන්නේ නෑනේ ඇ ක්‍රින්කලා තියෙන්නේ උඹේ මොලේ ඇතුළටයි මැට්සන් ඌ උඹේ වැඩකට ඇති හැම සෛලයකම ලේ උරා බොනෝ ඇති ඒකටමයි ඒකටම කිනිතුල්ල උනා දන්නවා මෙතන වැඩක් ඇති මොලේ කාගාවද තියෙන්නේ කියලා අන්නේ ඒකයි අයියා මිස්ටර් හෝන්ස් මේක අහන්නකෝ අපේ ස්කොට්ලන්ඩ් යාඩ් දෙකේ හෙඩ් ඔෆිස් එකේ මේ ගැන හොයන්න බාර දීලා තියෙන්නේ මට මචං එහෙමද මේ ඇත්තටම මචං උඹලගේ හෙඩ් ඔෆිස් එකේ ඉන්නේ මෙන්ටල් පුරවල්ද මේ ඉහෙල් ගැන කපාගෙන කර තියාගෙන යන හොරාව අතට අහුවෙලා උගෙම අහනවා මේ හරියට ඉහෙල් ගැන කපන හොරු ඉන්නවද කියලා එහෙම පුරවන්නේ අයියා රැච්චා අනාත වෙලා ඉන්නේ වචන් හරිද මේ භූත කේම් වලක් අඬෝ දැන් ඔබ මට මොකක්ද කියන්නේ ඉන්ස්පෙක්ටර් වයි ඩියර් ෆ්‍රෙන්ඩ්ස් මගේ බාරේ ඉන්නවා ඊයේ රාත්‍රියේ එන්ෆීල්ඩ් ටවුමේදී මංකොල්ල කෑමට ලක් වෙච්ච තරුණියක් ඈ ඔබ ඇයගෙන් ප්‍රශ්න කළා දැනගන්නකො විස්තරය හොඳයි ඔබයි එතකොට භූතාත්මයක් විසින් මංකොල්ල කෑමට හසු වුණ තරුණිය නංගි ඔයා කිසි දෙයකට බය වෙන්නේ නැපා මං ඉන්නකම් ඕ මං ඔය අනිත් උන් වගේ නෙමෙයි මං ඔය භූතයෝ කියන જાතිය හක්කේ දියර සෙමාරිල જાතිය මිනිහෙක් මං එහෙමනම් මෙනවිය ඔබ මේ මැට්සන් මහතා සමග ගොස් ඒ භූතාත්මය අල්ලගන්නකෝ මේ ඔන්න ඕකනේ මචං කරන්න බැරි මට මේ බඩබුරු වීම දැන් ඉබේ ඉඳලා තියෙනවා හරිද ඔයා මේක හැන්ඩල් කරන්නකෝ හරිද මිස්ටර් හෝල්ස් මෙනවිය ඔබේ නම මම පෙම්බිනා පිබි හොඳයි පිබිනා මෙනවියට මොකක්ද උනේ මං වැඩ කරන්නේ රාත්‍රී සමාජ ශාලාවක නාටිකංගනාවක් විදියට මචං එස්කියුස් මී දැන් කොහෙද යනවා කිව්ව නේද හරිද ඒක පොඩි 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 අතුරු ප්‍රශ්නයක් ඔයා ගාව නාගෙක් එහෙම ඉන්නවද නංගි නෑ නිකන් මම්මේ මට හිතුණා මේ පෙමිනා ගෙවම ඔයාගේ නම නාගෙක් ඇති කියලා නාගෙක් ඉන්නේ බෑ කියලා ඒකත් නිය උගත්තම නැතු වුණා ප්‍රසිද්ධ වෙන්න පුළුවන් ඈ ඔබට සිද්ධ වුණ දේ කියන්න පෙමිනා මෙනවිය මං වැඩගෙන ඌරෙන් කරාච්චි සමාජ ශාලාවේ පොඩ්ඩක් කොහොම ඉන්න නැවත ඔබ වැඩ කරන ස්ථානයේ නම කියන්න ඔබ කොහොමද එහෙම කියන්නේ මැට්සන් නෑ ඔය වගේ තැන්වල වැඩ කරන නංගිලා ඉන්න ගෙදරට කියන්නේ ඒ වගේ නිකන් දුක හිතලා දුප්පත් වැඩවල වල වැඩ කරනවා කියලා තමයි කයිලා පොඩිමයි අයිතිකාරේ ඉන්නේ ඒක කියලාද වැඩක් නෑ මගේ විස්තරය දැන් මොකක්ද උනේ මෙනවිය හොට්ස්පොට් මියා ඔව් මම යන පාරේ පොඩි තිය පාරයක් පොඩි වැල් පාලමක් තියෙනවා වැල් පාලම ඔව් ඒ වැල් පාලමේ සරියකට යන්න පුළුවන් එක්කෙනෙකුට විතරයි
ඔබ එහෙම විශේෂයෙන් වැල් පාලම ගැන සඳහන් කරන්නේ පටිගත කිරීම ඔබේ කතාව කියන්න වෙනවිය මම වැල් පාලමට පයි තිනවත් එක්කම හොන්ස් මාක්මියා විශාල කොකුටු කොණ්ඩියක් තියෙන කෙනෙක් මගේ හුරීසින් ඇල්ලුවා මං හොඳටම බය වුණා ඔබ කල්පනා කරලා කියන්න වෙනවිය ඒ ඔබව අල්ලපු අත අත්මේස් යොදපු එකක්ද ඔව් අත්මේස් දාලා හිටි කතාව කියන්න ඊගාවට ඔහු කිව්වා මම භූතයෙක් මං ඔබේ බෙල්ල විකල ලී බොනවා කියලා ඊට පස්සේ වංගුදටම බය වුණා අපරාධිනිය ඔයා බය වුණේ ඕකට ඔයා පුරුදු ඉන්නේ හොඳට ඈ මොකක්ද පුරුදු වැඩේ මැට්සන් නෑ කාගේ හරි බෙල්ල විකන ලේ උරාගෙන බොන්න මැට්සන් මොකක්ද උනේ වෙනවිය ඔබ බය වුණාට පස්සේ මම බය වෙච්ච පාර බෙල් පාලම දිගේ ඇලින් එකටට එක හුස්මට දිව්වා අර හොල්මන ඔබේ පිටුපස්සෙන් ආවද නෑ හොන්ස් මැට්මියා ඊට වඩා භයානක දෙයක් මේ සිද්ධ වුණේ මොකක්ද භයානක සිද්ධිය ඔබ මොකද කළේ ඒ පාරේ මම ආපහු ආපහු පැත්තට දිහාම ඒ හොල්මන ආයෙත් මගේ ඉදිරියේ ජීවමානුන මේ තරුණියට සිහි නැතුව ගියා මම වල්ල ගන්න ඉන්ස්පෙක්ටර් හරි හරි උඹලා හිටාලා රැටෙන නංගි දැල්ලන තමයි මේ මැට්සන් ඉපදිලා ඉන්නේ ඔයාට පොඩ්ඩක් ඉන්න මං ඔකිම ශ්වාසනේ දෙන්න එල් බ්‍රිජ් ඉන්ස්පෙක්ටර් මයි ඩියර් හොන්ස් අපි අද රැට වෙම්බ්ලි නගරයේ ආරක්ෂාව තර කරලා සැගවිලා ඉන්දෝනි ඔව් මොකද අර භූතාත්මය අවසානයේ කරලා තියෙන්නේ අර තරුණියගේ රත්තරන් බඩු ටිකයි සල්ලි ටිකයි කොල්ල කන එක විතරයි ඔබ හිතනවද ඔය භූතයාද වෙම්බ්ලි නගරයට එයි කියලා මිනිහා ආපු රටාව අනුව මිනිහාගේ ඊළඟ කොල්ලේ සිදුවන්නේ වෙම්බ්ලි නගරේමයි කියලා මට සහතිකයි අනිත් එක අපට වාර්තා වෙලා තියෙන අනෙක් සිද්ධි හැම එකකම මේ භූතාත්මය පටු පාලමක් තෝරගෙන තියෙනවා මං කොල්ල කන්නේ මූණම් පාලම් භූතෙක් වෙන්න බැරිද පාලමු කුවදරයට ඉන්ස්පෙක්ටර් අපි දැම්මම හොයාගන්න ඕනේ වෙම්බ්ලි නගරේ තියෙන පළලින් අඩු පාලම් මොනවද කියලා මේ විස්ටර් හොන්ස් වෙම්බ්ලි නගරයේ තියෙන එකම එක පාලමක් විතරයි ඒකත් සරේකට එක අශ්වකරත්තකන විතරක් යන්න පුළුවන් පොඩි සයිස් එකක් ෂා විශිෂ්ටයි අපි දැම්ම ගිහිල්ලා ඒ පාලමවට සැඟවි ගමු ඔබ තරුණියක් විදියට වෙස්මාරු කරගත්තාම හරිම හැඩයි මැට්සන් කෝ බලමු ඔබට අර කාන්තාව වගේ කතා කරන්න පුළුවන්ද කියලා හරි හරි කතා කරන්නම් ගොඩක් ඉන්නවා උගුර හදාගන්න ඔයනේ නිකන් ඉන්නකෝ ඔයානම් හරි කපටි රාජපරිච්චගේ එක්කව මොකද මචං වොයිස් එක ඔන්න මම අම්මට කියනවා ඔය වැඩි හරි හරියටම හරි මැට්සන් ඔබට තියෙන්නේ අර පේන පටු පාලමෙන් කීප වතාවක් අපි කිව්වහම එහාට මෙහාට යන්නයි බලමු අද අපේ ගෑනු බිල්ල ගන්නෙන භූතයා කවුද කියලා ඉන්ස්පෙක්ටර් මිස්ටර් හොන්ස් මතකයිනේ ඉන්ස්පෙක්ටර් ඔව් නෝදික්‍රා ඉලක්කයට වෙඩි තියන්න පුළුවන් නිලධාරීන්ට අණ කරන්න පාලමේ දෙකල වෙරේදිම මුණ ගැහෙන්න පුළුවන් භූතාත්ම දෙකටම දණි හෙසෙන් පාතට වෙඩි තියන්න කියලා ඔගේ මිස්ටර් හොන්ස් ඔක්කොම මගේ විදිහට කළා තියෙන්නේ ඈ මගේ පස්සෙන් භූතය එනවා නේද අම්මා ජොයිනෝ නාර පැත්තට පාලිමි මේ කිරවලට අර කිරවලට ජොයිනවා හා හා පුතා කී ගැටි භූතෙක් මේ පැත්තට එනවා නේද මරුවදි මරුවාද වැඩි දැන්ුවන්නෝනානි පැත්තට දුවනවා හා මින් නයිති හොල්මනිම වෙඩි වෙච්ච හොල්මනි නේද මේ අම්මා අයියා අම්මා වැඩි ඇදල අම්මා හරියට හරි ඉන්ස්පෙක්ටර් හරියට හරි අපේ උපාය සාර්ථකයි අපේ ඕගොල්ලේ භූතය හුණා
දැන් ඔය දනිස්සෙන් පාතට වෙඩි වැදිච්ච භූතයෝ දෙන්නම එක ළඟට ගෙනල්ලා බලන්න ඉන්ස්පෙක්ටර් දැනට දසවසරකට උඩදී හිරේට නියම වෙලා ගිය සතියේ එළියට ආපු නියුන් සහෝදර හොරු දෙන්න නේද කියලා මුන් නියුන් දෙන්නෙත් නැත්නම් නියුන් භූතයෝ දෙන්නෙත් දැන් නම් දෙකම එකයි මැට්සන් අයියා අපි මේ පා